කවන්න මට බෑ. ළඟට ආවොත් කන්න. එන්න එන්න අපේ ගෙදර. අපේ අම්මෙන් අහගන්න පුළුවන් මේ හොඳට. ගියාට කමක් නෑ ෆොටෝ එවන්න හරිද? දෙන්නකෝ ඇන්ටිට දෙන්නකෝ ෆෝන් එක මම අහගන්නම්. මේ උඹ නම් බොරුමයි ගායත්‍රි කියන්නේ. මේ ඇන්ටිට දෙන්නකෝ. දුන්නද? අහා හෙලෝ ඇන්ටි කොහොමද? මේ ආ මේ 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 ගායත්‍රි ඇත්තද කියන්නේ? මේ නීතා ඇන්ටි නේ? මේ මට ෆෝන් එක පොඩ්ඩක් දියන්කෝ මට දැනගන්න විස්තරයක් තියෙනවා. එහෙමද? බෑ බෑ නීතා ඇන්ටිට සනීප නෑ. මේ ඒකට බෙහෙත් බිව්වද? අසනීපයි? අනේ ඉතින් බලහන්කෝ මට ඔය මනුස්සයාට කතා කරන්න බැරුව ගියානේ. නිකමටවත් කිව්වේ නෑනේ. මේ දීපන්කෝ ඉතින් ඔය ෆෝන් එකෙන්වත් මට අහන්න. ඒකනේ මේ ඇන්ටි බෙහෙත් බිව්වද? මොකද බං ඔච්චර තටමන්නේ? මට දීපන්කෝ. හෙලෝ ආ නීතා මොකද මේ අසනීපයි කියන්නේ? නීතා මොන අසනීපෙද? කවුද මේ කතා කරන්නේ? හෙලෝ බබා. මරු සෙල්ලම. මේක හිතන් ඇති මාව රවට්ටන්න. උඹ ඔය නීතා ඇන්ටිට එන්න කියපන්. උඹ ඔය නීතා ඇන්ටිට බන්දලා දෙන්නම් මම. එන්න කියහන්කෝ නීතා ඇන්ටිට මගුල කතා කරගන්න..